ඉතින් guys ඔයාලා දන්නවා මේ 24 වෙනිදා රෑ 9න් පස්සේ ලංකාවේ දාගෙන රෑ 9න් පස්සේ Microsoft සමාගම ඒ කට්ටියන්ගේ අලුත්ම OS එක නිරුත් කරනවා. ඒ තමයි Windows 11. ඉතින් මේ Windows 11 එකේ වීඩියෝස් කරන්න කියලා මට සෑහෙන කට්ටිය රික්වෙස්ට් කරලා තිබ්බා. ඇත්තටම මම ඒක පිළිබඳව ඉච්ච ලොකුවට වීඩියෝ එකක් කරන්න ගියේ නැත්තේ හේතුව හුඟක් කට්ටිය බයයි ලීක් version දාගන්න. ඉතින් මම මේ අද මේ වීඩියෝ එකෙන් කියන්නේ ඔයාලා දැන් අද 24 වෙනිදා රෑ 9න් පස්සේ ඔයාලා මේකේ downloading link සාමාන්‍ය හොයද්දි Google එකේ හොයද්දි YouTube එකේ හොයද්දි හුඟක් වෙලාවට ඔයාලා download කරගන්න ඉඩ තියෙනවා අර කලින් leak version එකේ link එක. ඉතින් මම මේක වළක්වන්න තමයි මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් අද අපි කතා කරමු මේ Windows 11 එකේ original version එක download කරන්නේ කොහොමද කියලා. ඉතින් මම මේ වීඩියෝ එක රෙකෝඩ් කරද්දී හරියටම 2021 6:27 4:50 pm තමයි වෙන්නේ. ඉතින් තාමත් මේක රිලීස් වෙලා නැහැ. ඉතින් මම මේක download කරන්න ඕන location එක අද මම ඔයාලට කියා දෙන්නම්. ඉතින් මම මේ පල්ලෙහාදී comment section එකේ දාලා තියෙන link එක. අනිවාර්යයෙන්ම මේ link එක උඩ click කරන්න නැත්නම් ඒ link එක copy කරන් ගිහිල්ලා ඔයාගේ Chrome එක හරි මොකක් හරි ඔයාගේ තියෙන browser එකකින් ඒක paste කරගන්න මේ විදිහට. ඉතින් ඔයාලට ඒක බලා ගන්න පුළුවන් https ඔයාලා දන්නවා ඒක www.microsoft.com. ඉතින් මේ microsoft.com කියන්නේ අනිවාර්යයෙන් මේ කට්ටියගේ site එකේ කට්ටියගේ official site එක. ඊට පස්සේ en.us ඊට පස්සේ software-download ඊට පස්සේ /Windows 11 කියලා තියෙනවා. ඉතින් මෙන්න මේක තමයි අනිවාර්යයෙන්ම URL එක. අනිවාර්යයෙන්ම මම මේක 9න් පස්සෙත් අප්ඩේට් එකක් දෙන්නම්. මේක තමයි අනිවාර්යයෙන්ම එන්නේ. ඉතින් ඔයාලට තියෙන්නේ මෙන්න මේක උඩ ක්ලික් කරන්න. ඉතින් මේක ක්ලික් කරාට පස්සේ ඔයාට මේ වෙලාවෙදී, ඒ කියන්නේ මේ 4:50 වෙදී තාම මේක රිලීස් වෙලා නැහැ. ඉතින් රිලීස් වෙලා නැති එකක් අපිට කොහොමවත් බලා ගන්න විදිහක් නැහැනේ. ඉතින් මම කොහොමද කියන්නේ මේකට තමයි මේකේ ලොකේෂන් එක වැටෙන්නේ කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ අන්තිමට තියෙන Windows 11 කියලා. ඉතින් අපි ඔතෙන්ට Windows 10 කියලා, ඒ කියන්නේ Windows 11 එක මකලා 10 කියලා දැම්මොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතෙන්ට අපිට එනවා Windows 10 ගේ downloading link එක. ඉතින් මෙතෙන්ට Windows 11 කියන එක තියෙද්දි අනිවාර්යයෙන්ම ඔයාට එන්නේ Windows 11 එකේ downloading iOS file එක. ඉතින් තාම මේක ඇවිල්ලා නැහැ. අනිවාර්යයෙන් රෑ 10 වෙදි ඔයා බලන්න. රෑ 9න් පස්සේ ගිහම 10 වෙදි අනිවාර්යයෙන් බලන්න. ඔයාට මේක download කරගන්න පුළුවන්. අද ඉතින් night time data වලින් මේක download කරන් බලන්න. ඉතින් මම කියන්නම් මේක Windows 10 එකට ආදේශ කරලා කොහොමද මේක download කරන්න කියලා. ඉතින් මම මේක මෙහෙම Windows 10 එකට ගියා. ඒතුව තාම Windows 11 එක ඇවිල්ලා නැති නිසා අනිවාර්යයෙන් මේක තමයි downloading link එක. මම අනිවාර්යයෙන් මේක update කරලා කියලා තියන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේකට ගියාට පස්සේ ඔයාලට මුලින්ම තියෙනවා update now කියලා බටන් එක. ඉතින් මේ update now කියන එකට යන්න එපා. මේක පොඩ්ඩක් අවුල්සහගතයි. ඔක කරන්න ගියාට පස්සේ data නැති වුණා. අනකයි මේකයි පොඩි කචල් ටිකක් තියෙනවා. ඉතින් ඔයාලට තියෙන්නේ මෙතන මේ create Windows 10 installation media කියලා එකක් තියෙනවා. ඒක යටින් ඔයාලට බලා ගන්න පුළුවන් downloading now tool now කියලා එක. ඔයාලට එන්නේ ඒකට click කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතෙන්ට මෙන්න මේ විදිහට exe ෆයිල් එකක් ඩවුන්ලෝඩ් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ exe ෆයිල් එක උඩ ක්ලික් කරලා මේ විදිහට ක්ලික් කරලා ඔයාලට පුළුවන් ඒක මේ විදිහට ඉන්ස්ටෝල් කරගන්න. හරි. ඒක මේ විදිහට ඉන්ස්ටෝල් වෙනවා. හරි මෙන්න මේ විදිහට එනවා ඔයාට. ඉතින් මෙන්න මෙතෙන් පොඩ්ඩක් වෙලා ඉන්න ඕන. මම අකමැතිම දේත් මෙන්න මේක මෙතෙන්ට වෙලා වේට් වෙලා ඉන්න එක කමක් නැහැ. ඉතින් පොඩ්ඩක් වෙලා ඉමු. හරි ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට එනවා. මම අතෙන්දී ෆාස්ට් ෆෝවර්ඩ් කරලා තියෙන්නේ අනිවාර්යයෙන්ම විනාඩියක් විනාඩි දෙකක් වගේ යන්නේ නැති. ඉතින් මෙතෙන්ට ගියාට පස්සේ ඔයාලට තියෙන accept කියන එක ඩිස්ලයින් දුන්නොත් ඉතින් කොහොමත් මේක යන්නේ නැහැ කියලා ඔයාලා දන්නවා. මෙතන මෙහෙම accept දුන්නාට පස්සේ ආයෙමත් පොඩ්ඩක් වෙලා කරගෙනවා. හරි ඊට පස්සේ මේ වගේ තැනකට එනවා. ඊට පස්සේ upgrade this PC now කියලා එකක් තියෙනවා. create installation media කියලා එකක් තියෙනවා. මම කියන්නේ කිව්වා ඔයාලට මෙන්න මේක දෙන එක පොඩ්ඩක් කචා කියලා. ඒක නිසා මෙන්න මේ දෙවෙනි එක දෙන්න. ඊට පස්සේ ආයෙමත් next කියන්න. ඉතින් මේ next කියන එක දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මෙතෙන් මේක මේ විදිහටම දාලා මෙතෙන් ටික් එක දාලා next කියන එක දෙන්න. ඊට පස්සේ USB flash drive එකකට කෙලින්ම boot කරලා ගන්නද කියලා අහනවා. ඒකට ඔයා accept දෙන්න යන්න ඕනේ නැහැ. ඔයා දෙන්න මෙතෙන්දී iOS file කියන එක. ඉතින් මේ ISO file කියන එක දීලා ඒක download කරගන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාලට ගේම් මෙහෙම ලොකේෂන් එකක් අහලා ඒක ඩවුන්ලෝඩ් වෙවි. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙතන මෙහෙම සේව් කියන එක දෙන්න. ඊට පස්සේ මේ විදිහට ඩවුන්ලෝඩ් වෙවි. ඇත්තම කිව්වොත් මම මේක දැන් ක්ලෝස් කරගන්නවා. හේතුව මම මේක Windows 10 එක ඩවුන්ලෝඩ් කරගෙන මම ආයෙ මම මොකක් කරන්නේ. ඉතින් මම මේක මේ විදිහට ක්ලෝස් කරගන්නවා. අපි බලමු කොහොමද මේක එහෙම ඩවුන්ලෝඩ් වුණාට පස්සේ ආයෙමත් කරගන්නේ කියලා. ඉතින් ඒ විදිහට ඔයා ඒක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයා ඒ ඩවුන්ලෝඩ් කරගත්ත ෆයිල් එකත් එක්ක තව එක software එකක් අපිට අවශ්‍ය වෙනවා. ඒකේ නම තමයි Rufus කියන්නේ. ඉතින් මම මේ Rufus කියන එක ඩවුන්ලෝඩ් කරගන්නත් අවශ්‍ය link එක පහළ තියෙන comment section එකෙන් දාලා තියන්න. ඉතින් ඔයා මෙන්න මේ iOS ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ මේ වගේ තියෙවි. මේ තියෙන්නේ SLG ගෙන් මම ගත්ත Windows 11. අපේ
ලීක් එකේ iOS ෆයිල් එක. ඉතින් මම මේක මගේ අනිත් කම්පියුටර් එකට ඉන්ස්ටෝල් කරා මේකට නෙවෙයි. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ ඊට පස්සේ මෙන්න මේ උකුස් කියන software එක මේ විදිහට ඉන්ස්ටෝල් කරගන්න. ඒකට ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ ඔයාට මෙන්න මෙතනින් ඔයා මේකට අනිවාර්යෙන්ම තව පෙන් එකක් ඕන. ඒ තව පෙන් එකක් ගන්න ඉතින් අනිවාර්යෙන්ම ෆෝමැට් කරලා තියෙනවා. ෆෝමැට් කරලා ගහුවේ නැත්නම් අනිවාර්යෙන්ම ඔයාගේ පෙන් එක ඔටෝමැටික්ලි ෆෝමැට් වෙනවා. ඒක කොහොමත් ෆෝමැට් කරලා ගහන්න නැත්නම් අපරාධයි. ඊට පස්සේ මෙන්න මෙහෙම ආවට පස්සේ ඔයාට මෙන්න මෙතන පෙන් එක සිලෙක්ට් කරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මෙතන iOS ෆයිල් එක සිලෙක්ට් කරනවා. එතෙන්ට මෙහෙම සිලෙක්ට් ගිහිල්ලා ඊට පස්සේ මම මෙතෙන්දී හරි ඩෙස්ක්ටොප් එකේ මගේ ෆෝල්ඩර් එක ඇත්තේ හරි මේ තියෙන්නේ Geek Windows කියලා ඇත්තේ මම කලින් ඒක ඉතින් මගේ මෙන්න මේ පෙන් එකේ මට අවශ්‍ය දේවල් ටිකක් තියෙනවා. ඉතින් මේක ඔයා කිසිම සෙටින්ග් එකක් තව වෙනස් කරන්න දෙයක් නැහැ. මෙන්න මේ ඔක්කොම මේ විදිහට තියලා මෙන්න මෙතනින් ස්ටාර්ට් කියන එක දෙන්න. ස්ටාර්ට් කියන එක දුන්නට පස්සේ ඔයාට මේක bootable වෙලා එනවා. ඒ කියන්නේ මේකෙන් කෙලින්ම ඔයාට මේක ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. Windows 11 එක කෙලින්ම ඔයාගේ කම්පියුටර් එකට ගහගන්න පුළුවන්. අපි ඒකත් බලමු. හේතුව මම කලින් boot කරපු පෙන්න නැතිව මම ඒක ගහලා ඊට පස්සේ පෙන්නන්න. ඉතින් ඔයාට තියෙන්නේ මේක කෙලින්ම මේක ස්ටාර්ට් කියන එක දෙන්න. ඊට පස්සේ ඒ කොටස හරි. ඉතින් guys මම දැන් මගේ අර කලින් bootable කරගත්ත පෙන් එකක් ගැහුවා. ඉතින් මේක තියෙන්නේ Windows 11 එක. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට පෙන් එක ඔයාට මෙතෙන්දි පෙන්නාවේ. හේතුව දැන් ඔයා මේක iOS ෆයිල් එකක් විදිහට දැන් bootable කරගත්තා. bootable කරගත්තට පස්සේ ආයෙමත් පෙන්නේ ගලවලා ආයෙමත් ගැහුවොත් තමයි මෙන්න මේ විදිහට පෙන්වන්නේ ඔයාට. මෙන්න මේ විදිහට පෙන්නාවේ. එහෙන් පෙන්නුවට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේක ඇතුළට මේ විදිහට යන්න. ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් setup.exe කියලා ෆයිල් එක. setup.exe. ඉතින් ඔයාට තියෙන්නේ මෙන්න මේක උඩ ක්ලික් කරලා normal installation එකක් විදිහටම මේක සිද්ධ කරගන්න. ඉතින් ඔයාට මතක ඇති අපි මේක ලීක් එක ගත්තට පස්සේ අපිට මෙන්න මෙතන මේ source file එකට අපිට අවශ්‍ය වුණාත් දාගන්න copy paste කරගන්න එක්තරා DLL ෆයිල් එකක්. ඉතින් මම ඉන්න ඒකේ link එකක් දාලා තියන්න මොකක් හරි හේතුවක් මත මම මුලින්ම install කරලා මම පල්ලෙහා තියෙන comment එකකින් දාලා තියන්න. ඉතින් මේකේ අපිට මේකේ තියෙන sources මදි කියලා අපිට message එකක් ආවා. අනිවාර්යෙන් මේකක් දාගන්න. මම ඒක දාන හැටි දැන් පොඩ්ඩක් පෙන්නන්නම්. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මම ඒකේ link එකක් දෙන්න. මම ඒකේ link එක දුන්නාට පස්සේ ඔයා එතෙන්ට ගිහිල්ලා ඉන්න එකක් download කරගන්න. ඒක download කරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට ඒවි මෙන්න මේ විදිහට zip file එකක් ඒවි. ඔයාට තියෙන මේ zip file එක extract කරගන්න. extract කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් dll.mex කියලා DLL කියලා ෆයිල් එකක් තියෙනවා. එන්න එක මේ විදිහට copy කරගෙන ඇවිල්ලා මේ විදිහට copy කරලා ඔයාට තියෙන්නේ අපේ pen එක තියෙන්නේ. අපේ pen එකට යන්න. pen එකට ගිහිල්ලා source file එකට ගිහිල්ලා ඒක මේ විදිහට paste කරගන්න. ඊට පස්සේ මේක replace the file destination කියලා එකක් තියෙනවා. ඒක දෙන්න. ඊට පස්සේ ඒක replace වෙනවා. හරි. දැන් මේක සම්පූර්ණයෙන්ම හරි. මෙහෙම අවුලක් තිබ්බොතින් විතරක් කියන්න අනිවාර්යයෙන්ම මම සමාගමෙන් දෙද්දි මේක ඔරිජිනල් version එකේ දෙද්දි එහෙම එකක් කියන්නේ නැහැ කියලා හිතාගෙන තමයි මම මේ වීඩියෝ එක හැදුවේ. ඉතින් ඒක කරලා මෙන්න මේ setup එක උඩ ක්ලික් කරලා ඔයාලට පුළුවන් සාමාන්‍ය තියෙන Windows එක කෙලින්ම අප්ග්‍රේඩ් කරගන්න. ඉතින් ඊටමම සරලයි. මම මෙතෙන් ඉහාට කරන ටික ඇත්තටම කරන්න වැඩක් නැහැ. හුඟක් කට්ටිය ඊට පස්සේ වීඩියෝ එක දික් වුණාට පස්සේ බලන්නෙත් නැහැ. ඉතින් එහෙම අවුලක් තිබුණේ අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම පොඩි දාලා කරගෙන වීඩියෝ එකක් කරලා දාන්න හෙට වෙද්දි. ඉතින් ඕක තමයි Windows 11 එකේ කතාව. ඔරිජිනල් version එක විතරක් දාගන්න. ඉතින් ඔරිජිනල් එක දාගත්ත පස්සේ මේකේ ෆොටෝස් ගාලා FB එකම දාන්න යන්න එපා. පට්ටි ස්මූත් පට්ටි ස්පීඩ් කියලා. ඒක සාමාන්‍යයෙන් ඔරිජිනල් Windows 10 එකේ ගහුවත් Windows 8 එකේ ගහුවත් අපි සාමාන්‍යයෙන් කොහොමත් Windows එක ගහපු ගමන් කොහොමත් ස්මූත් කොහොමත් ස්පීඩ් ඉතින් සතියක් විතර පාවිච්චි කරද්දිමයි ඔයයි ඔක්කොම ලෙඩවල් පේන්නේ. ඕන දෙයක් එහෙමයිනේ. මුලින් ගත්ත ගමන් හොඳයි. පහුවෙද්දි අවුල් යනවානේ. ඉතින් සාමාන්‍ය ස්වභාවය. ඉතින් එහෙම පොඩ රඟන්න ගන්න එපා. ඒක අපරාධ වෙලාව. ඉතින් අනිවාර්යයෙන්ම අපිට subscribe කරලා තියාගන්න. අලුතින් news ඔක්කොම ටික ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේ වගේම තවත් වීඩියෝ එකකින් ආයෙත් සෙට් වෙමු. අනිවාර්යයෙන්ම Windows 11 එකේ fake copy වලට රැවටෙන්න එපා. මේකම දාගන්න.